සාදරයෙන් පිළිගන්නවා PcReview Lk ඉතින් එහෙනම් තවත් වීඩියෝ එකකට ඉතින් ඇත්තටම ඔය මේ දවස්වල ඔයාලා ගොඩක් හිතන දෙයක් තමයි මගේ channel එක බලන ඔබ ඉතින් ගොඩක් මේ වෙනකොට දන්න දෙයක් තමයි Apple iPhone 14 series එක. දැන් මේ iPhone 14 series එක මොකක්ද? දැන් ඔයාලා දන්න Apple සමාගම මේ ලංකදී Apple event එක සුපුරුදු විදිහටම පැවැත්වුවා සැප්තැම්බර් 7. සමහර විට මේක බලන්නේ නැති සමහර විට YouTube එකේ මේ වෙනකොට වීඩියෝ පළ වෙනවා ගොඩක්. ඉතින් ඒකනොත් ඔයා බලන්නේ නැති. මේ පාර මාදිලි කිහිපයක්ම රිලීස් වුණා. iPhone 14, iPhone 14 Plus, iPhone 14 Pro, iPhone 14 Pro Max කියලා. ඉතින් අද මම කියන්නේ මේ iPhone 14 එක ගැන ඔබ කිසිදා අහපු නැති ටිකක් විශ්මිත කරුණු කිහිපයක් ගැන. ඉතින් iPhone 14 event එක බලලා හරියටම නිශ්චිත කරපු කරුණු කිහිපයක් තමයි අද මම ඔයාලට කියන්න හදන්නේ. ඉතින් මේ වීඩියෝ එකට යන්න කලින් අපේ channel එක subscribe කරන්න කියලා මම ඉල්ලනවා. හොඳයි අපේ channel එකත් එක්ක එකතු එන්න කියලා මම ඉල්ලනවා. හොඳයි. iPhone 14 මේ වෙනකොට මාදිලි 4ක් රිලීස් වෙලා තියෙනවා. 14 එක, 14 Plus එක, iPhone 14 Pro එක සහ Pro Max කියලා ෆෝන්ස් 4ක් රිලීස් වෙලා තියෙනවා. අපි පොඩ්ඩක් ආපස්සට යමු. ගිය අවුරුද්දේ රිලීස් වෙච්ච iPhone 13 එක, iPhone 13 එක, 13 mini එක, 13 Pro එක, 13 Pro Max එක කියලා ගිය අවුරුද්දේ රිලීස් වුණා ෆෝන්ස් කිහිපයක්. දැන් ඔය ෆෝන්ස් ටික ඔන්න ඔය ෆෝන්ස් ටික ගැන අපි පොඩ්ඩක් කතා කරමු. දැන් ඔය ගිය අවුරුද්දේ රිලීස් වෙච්ච ෆෝන්ස් ටික මේ අවුරුද්දේ රිලීස් වෙච්ච ෆෝන් අතරයි දෙන පොඩි වෙනසක් තියෙනවා. ඔයා iPhone 13 එක ගත්තොත් iPhone 13 mini එකකුත් රිලීස් වුණා මේ මාදිලි ටික. ඒ වගේම මේ පාර iPhone 14 එකේ mini version එක හඳුන්වන්නේ නැහැ. ඒ කියන්නේ තව දුරටත් ඔයාලට ගිය පාර iPhone 13 mini වගේ iPhone 14 mini එකක් ගන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. එහෙනම් ඔයාලට ඒ වෙනුවට අලුතින් එකක් හම් වෙනවා. ඒ තමයි iPhone 14 Plus එක. මේක iPhone 14 mini එක පොඩියට නේදුනේ. ඩිස්ප්ලේ එක පොඩියට. මේක ඩිස්ප්ලේ එක ලොකුවට තමයි හදලා තියෙන්නේ. ඒ ලොකුවට හදලා තියෙන්නේ. මේක නම් ගොඩක් සුපිරි ෆෝන් එක. iPhone 14 එකම තමයි ඩිස්ප්ලේ එක ලොකු කරලා හදලා තියෙන්නේ. දැන් iPhone 14 වෙනකොට කිහිප දෙනෙක්ම මේක පාවිච්චි කරන්න පටන් අරගෙන තියෙනවා. තාම නිල වශයෙන් ශ්‍රී ලංකාවට iPhone 14 Plus එක ඇවිල්ලා නැහැ. ඒක සමහර විට මොකක් හරි ශ්‍රී ලංකාවට එකපාරට එන්නේ නැහැ. හැබැයි මේ වෙනකොට තියෙන ප්‍රසිද්ධ වෙනස්කම් ටිකක් ගැන අපි කතා කරමු. iPhone 14 එකේ 14 Pro එකේ ගිය පාර iPhone 14 එක iPhone 14 Plus එකේ ගිය පාර තිබිච්ච වගේම සාමාන්‍ය notch එක තිබ්බා. හැබැයි iPhone 14 Pro එකේ Pro Max එකේ එහෙම තිබ්බේ නෑ. ඊට වැඩිය වෙනස් විදිහේ notch එකක් තිබ්බා. මේ පාර අර උඩට ඇලිලා වගේ තිබිච්ච notch එක ගැලවිලා ඩිස්ප්ලේ එක පොඩ්ඩක් අර මැදට වගේ ඇවිල්ලා ඒක කර්ව් වෙලා දෙනවා. ගොඩක් තව මේ notch එක. ඒ වගේම Apple ආයතනයේ මේ අලුත් එයාලගේ notch එකට හඳුන්වන්නේ Dynamic Island කියලා. මේ Dynamic Island එක හරහා සාමාන්‍ය දැන් notch එකක් කියද්දි අපි වැඩි සමහර කට්ටිය ආස නැහැ සමහර කට්ටිය ආසයි. notch එකෙන් display එක පොඩ්ඩක් කැපිලානේ යන්නේ. ඔබට ආස නැහැ. මටත් පිළිගන්න සිද්ධ වුණා මේ notch එක නැතුව ෆෝන් එකක් යූස් කරන්න බෑ. ඇයි? ඒකේ කැමරාව, සෙන්සර්ස් වගේ ගොඩක් දේවල් එතන තියෙනවා. ඒවා ගොඩක් කඩු කරලා ලැබුවත් ඒක ලොකුවට යූස්ෆුල් වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා මේ notch එක අයින් කරලා සම්පූර්ණයෙන් පාවිච්චි කරන තව ටික කාලයක් තාක්ෂණය එනකන් ඉන්න වෙයි. හැබැයි Apple සමාගම මේ notch එක දැන් මිනිස්සු ගොඩක් Apple devices වලට කැමති නැහැ notch එක නිසා 14 Pro එකක් හෝ 14 Pro Max එකක් ගන්න කට්ටියට මේ notch එකේ වැඩ කැලි දාන්න පුළුවන්. ඒ කියන්නේ මේ notch එකේ වෙනම animations වගේ දේවල් වෙනම විදිහට ලස්සන විදිහට එනවා. ඉතින් මේක ගැන මම iPhone 14 Pro එකේ Pro Max එක ගැනයි ස්පෙෂල් කරපු
වීඩියෝ එකකින් ඒක කියන්න මම දැනට ඒක ලොකුවට කියන්නේ නැහැ මොකද මම මේ iPhone 14 Pro එකයි Pro 14 Pro Max එකයි ගැන වෙනම ඉස්සරහට තව වීඩියෝ එකක් කරන්න හදනවා. එහමයි කියන මේ වීඩියෝ එක ගැන නැති වෙන්නේ මේ වීඩියෝ එකේ තියෙනවා. මම ඉස්සරහට තව වීඩියෝ එකක් හදනවා. මේ iPhone 14 Pro එක සහ Pro Max කියන ෆෝන් දෙක මෙන්න මේ දෙක ගැන තවත් විස්තර කරලා. ඒක නිසා මම දැම්ම ඩයිමෙක් අයිරන් Apple ලගේ ගොඩක් විශේෂ නොච් එක ගැන කතා කරන්න හදන්නේ නැහැ. මේ නොච් එක ඔයාලට ගොඩක් වැඩ කරගන්න පුළුවන් වගේම නොච් එක එක ඇනිමේෂන් එනවා. Apple AirPods කනෙක්ට් කරාම මේ වගේ ගොඩක් දේවල් එනවා. iPhone 14 එකක් ගන්න කෙනෙක්ට තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි මේකේ කැමරාව. දැන් සමහර කට්ටිය Apple ලට report කරන හැමදාම 12 මෙගාපික්සල් කැමරා එකම එවන්නේ ඇයි කියලා. මේ පාර Apple එකට හොඳ එකක් කියලා තියෙනවා. Apple ලා iPhone 14 එක සහ 14 Pro iPhone 14 එක සහ 14 Plus එක මේ වෙනකොට ඒකට අලුත් කැමරා ෆීචර් සෙට් කරලා දෙනවා වගේ 14 Pro එකට සහ Pro Max එකට තවත් කැමරා ෆීචර් සෙට් කරලා දෙනවා. ඒ කියන්නේ iPhone 14 එකට මේකේ නේද මේ කැමරා වට සිනමැටික් මෝඩ් එක ගිය පාරක් හම්බුනානේ. මේ පාර action 4K සිනමැටික් මෝඩ් එක හම්බෙනවා. එනවාට 4K සිනමැටික් වීඩියෝ එකක් රෙකෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම මේ පාර action mode කියලා එකක් හඳුන්වලා දීලා තියෙනවා. ඔයා කොච්චර කැමරාව හෙලෙව්වත් ඒක ගොඩක් ස්ටේබලයිස් වෙලා ඔයාට බලා ගන්න පුළුවන්. ෆිල්ම්ස් හදනවා නම් සුපිරියයි. iPhone 14 Pro එකයි iPhone 14 Pro Max එකටයි 12 මෙගාපික්සල් කැමරා එක වෙනුවට 48 මෙගාපික්සල් කැමරා එකක් දෙන්න තීරණය කරලා තියෙනවා. ඒ කියන්නේ iPhone 14 එකේ 14 Plus එකේ 12 මෙගාපික්සල් කැමරා තියෙනවා. iPhone 14 Pro එකේ Pro Max එකේ මේ 48 මෙගාපික්සල් කැමරා එකක් තියෙනවා. දැන් iPhone 14 Pro එකේ Pro Max එකේ කැමරා තුනක් තියෙනවානේ. දැන් මේකේ කැමරා ගැන කිව්වොත් එක මේකේ මේන් කැමරා එක තමයි 48 මෙගාපික්සල් මේන් කැමරා එක. අනිත් කැමරා ටික 12 මෙගාපික්සල්. iPhone 14 එකයි 14 Plus එකයි අර normal කැමරා දෙක තියෙනවා 12 මෙගාපික්සල් ultra wide lens එකත් එක්ක හම්බ වෙනවා. ඊළඟට ශ්‍රී ලංකාවේ ඔයා මේක ගන්නව නම් මිල කීයක් වෙයිද? හැමෝම අහන්නේ ඕකනේ. දැන් ගන්න හැදුවත් ගත්තේ නැත්තම් මිල කීයක් වෙයිද? ඔයා දන්නවද මම මේක වෙබ්සයිට්ස් කීයකටම ගිහිල්ලා බැලුවා. මේ වෙනකොට iPhone 14 14 Plus එකේ ස්ටොක් පවා නැති වෙලා ඉන්නේ out of stock ගිහින්. ඉතින් ශ්‍රී ලංකාවේදී iPhone 14 එකක් ගන්නවා නම් රුපියල් 5,45,000ක්වත් වෙනවා නැත්නම් 5,54,900ක්වත් වෙනවා. 5,00,000 ලක්ෂ 5 ඉක්මනනවා. 5,54,900ක් වගේ වෙනවා. iPhone 14 එකක් වා තුලදී ගන්නවා නම් ඒ කියන්නේ ලක්ෂ 5කට ලක්ෂ 5,54,900ක් යනවා. iPhone 14 Plus එක ගන්නවා නම් ඔයාට 6,49,900ක් යනවා. 6,00,000 රුපියල් 6,49,900ක් යනවා. ඔයා iPhone 14 Plus එකක් ගන්නවා. ඊළඟට iPhone 14 Pro එකක් ගන්නවා නම් ඔයාට 6,69,990ක් යනවා. රුපියල් 6,69,990ක් යනවා. ඔයාට මුදල iPhone 14 Pro එකක් ගන්නවා නම් ගොඩක් කට්ටිය යනවා මේකට. ඊළඟට iPhone 14 Pro Max එක. ඉතින් iPhone 14 Pro Max එකක් ගන්නවා නම් ඔයාට ලක්ෂ මෙරොණ මම වෙබ්සයිට්ස් කීයකින්ම බැලුවා. ඉතින් මේකේ ස්ටෝරේජ් එකත් එක්ක අනුව වෙනස් වෙනවා. උදාහරණයක් විදිහට ඔයා 512 මේක මම දැනට කියන්නේ 512GB version එකත් එක්ක ගන්න එක 7,70,000ක් වෙනවා. රුපියල් 7,70,000. ඊට අමතරව iPhone 14 Pro Max එකේ ඔයා 1TB එක ගන්නවා නම් 8,45,000ක් වෙනවා. ඉතින් මේ ගන්න ඔයාලට පේනවාද මුදල ගොඩක් වැඩි වෙලා තියෙනවා.
ඉතින් මම මේක ගැන තව ටිකක් විස්තරාත්මකව තව මේ 14 Pro එක සහ Pro Max එක ගැන ආගේම මේවා කම්පෙයාර් කරලා ඉදිරියට වීඩියෝ ගේන්න. ඉතින් අද මම කිව්වේ ඔයාලට ගේන්න පුළුවන් පුංචි දෙක ඒ වගේ මේක තව crash resistant වගේ දේවල් කිහිපයක්ම තියෙනවා අපිට කතා කරන්න. මම වීඩියෝ එක අනවශ්‍ය විදිහට දිග් ගස්සන්නේ නැහැ. අපේ ඊළඟ වීඩියෝ එකේ නැවතත් හම්බෙමු. PcReview Lk subscribe කරන්න. එහෙනම් ගිහින් එන්න.